ගෙවල් වල පාවිච්චි කරන මහන මැෂින් වල නිතරම හැමෝටම තියෙන ප්‍රශ්නයක් තමයි හෑන්ඩ් වීල් එක තද වෙන්නේ නැහැ, බුරුල් වෙනවා කියන එකයි. හෑන්ඩ් වීල් එක බුරුල් කරපුවාම බුරුල් වෙන්නේ නැහැ. එක්ක තද කරාට පස්සේ ආයේ මහන්න බෑ. රෝදේ නිකන් කරකිනවා මැෂින් එක කරකෙන්නේ නැහැ කියලා. එතකොට ඒක හරි ලේසියෙන් අපිට බලා ගන්න පුළුවන්. මේ නූල් ඔතනකොට බුරුල් කරන එකයි මහනකොට තද කරන එකයි වෙන්නේ මෙන්න මේ වොෂර් එකකින්. මේ වොෂර් එකේ අපිට බලන්න පුළුවන් එක පැත්තක් තියෙනවා. එක පැත්තක මේ කට්ට දෙකක් ඇතුලේ කට්ට දෙකක් ඇතුලට තියෙනවා. ඊට අමතරව පිටින් කට්ට තුනක් තියෙනවා. එතකොට මේ වොෂර් එක හෑන්ඩ් වීල් එකේ වේන් බුෂ් එකේ තියෙන කට්ට දෙක ඇතුළට මේ කට්ට දෙක වැටෙන්නේ. ඒක හයි කරපු විදිහේ වරදක් නිසා තමයි අර විදිහට ගැටලුව ඇති වෙන්නේ. අපිට රෝදේ හරියට තද වෙන්නේ නැත්නම් හරි රෝදේ බුරුල් කරන්න බැරි නම් හරි කරලා බලන්න වැඩ හතරක් තියෙනවා. මේ වොෂර් එක හතර පැත්තකට හයි කරන්න පුළුවන්. ඒ හතර පැත්තෙන් කොයි පැත්තට හරි හයි කරපුවාම හතර පැත්තෙන් එක පැත්තකට හරි විදිහට බුරුල් කරන්නත් තද කරන්නත් පුළුවන් විදිහට ස්ටොප් මෝෂන් එක වැඩ කරන විදිහට හයි කරන්න පුළුවන්. එතකොට මම පෙන්නන්නම් එක පැත්තක් තමයි යතුලේ තියෙන කට්ට දෙක ඇතුල් පැත්තට. මේ කට්ට දෙකේ නැම්මක් තියෙනවනේ මෙතන. මේ නැම්ම ඇතුළට. දැන් ඔබේ මැෂින් එකේ එක මේ කොටස අරන් බැලුවොත් ඔබට පෙනේ මේව කට්ට දෙකක් තියෙනවා. එතකොට ඇතුලේ තියෙන කට්ට දෙක මේ ඇතුල් පැත්තට නැවිලා තියෙනවා. අපිට පුළුවන් මේක මේ ඇතුළට නැවිලා තියෙන කට්ට දෙක ඇතුල් පැත්තට හිටින විදිහට එක කට්ටයක් උඩට හිටින විදිහටයි යට අනිත් කට්ට දෙක යටට හිටින විදිහටයි මෙන්න මෙහෙම දාන්න. ඔය එක පැත්ත. ඊට පස්සේ අපිට පුළුවන් මේකම මේ විදිහට ඇතුළට තියෙන කට්ට දෙක මේ ඇතුල් කට්ට දෙකේ නැම්ම ඇතුළට හිටින විදිහටම අපිට පුළුවන් මේක කට්ට දෙක පිටත කට්ට දෙක උඩට හිටින විදිහට දාන්න. එතකොට පැති දෙකයි. ඊට පස්සේ අපිට ආයෙ පුළුවන් මේ නැම්ම තියෙන ඇතුලේ කට්ට දෙක පිට පැත්තට හිටින විදිහට වටේ තියෙන කට්ට දෙක උඩ පැත්තට හිටින විදිහට දාන්න. ඊට පස්සේ ආයෙ පුළුවන් අපිට ඇතුලේ තියෙන කට්ට දෙක එළියෙන් නැමිලා තියෙන විදිහට එක කට්ටයක් උඩට හිටින විදිහට දාන්න. ඔය පැති හතරෙන් එක පැත්තකට දැම්මාම හරියට ස්ටොප් මෝෂන් එක වැඩ කරන මාරු කර කර හතර පැත්ත දාලා බලන්න. ඒ කියන්නේ එක පැත්තක් ඇතුලේ කට්ට දෙක පිටට හිටින විදිහට එක පිටත කට්ට වලින් එකක් උඩට හිටින විදිහට. ඊට පස්සේ මේක මේ පැත්ත හරවලා ඇතුලේ කට්ට දෙක පිටට හිටින විදිහට කට්ට දෙකක් උඩට හිටින විදිහට. ඒක බලන්නේ මේ බුෂ් එකේ තියෙන කට්ට දෙකත් එක්ක. එහෙම නැත්නම් මේක අනිත් පැත්ත හරවලා ඇතුළේ තියෙන කට්ට දෙක ඇතුල් පැත්තට කට්ට දෙකක් උඩට හෝ ඇතුළේ තියෙන කට්ට දෙක ඇතුල් පැත්තට හිටින විදිහට නැම්ම ඇතුළට ඉන්න විදිහට එක කට්ටයක් උඩට. ඔන්න බලන්න මම මේක මේ විදිහට දානවා. මේකේ හරියන්නේ ගොඩාක් දුරට බොහෝ දුරට මැෂින් වල හරියන්නේ මේ කට්ට දෙක පිටත පැත්තට තියලා සවි කරාම තමයි එක්කෝ එක කට්ටයක් උඩට හෝ කට්ට දෙක උඩට කොයි පැත්තට හරි වෙයි. බොහෝ දුරට වෙන්නේ මේ කට්ට දෙක ඇතුළත නැම්ම තියෙන කට්ට දෙකේ නැම්ම පිටපැත්තට තිබ්බම තමයි බොහෝ ඒවා වැඩේ හරියට වෙන්නේ. ඒ විදිහට දාලා බැලුවා. දාලා බලලා හෑන්ඩ් වීල් එක හරියට තද කරා. ස්ටොප් මෝෂන් නැණේ ගත්තා. ස්ටොප් මෝෂන් නැණේ දැම්මා. ඒක හරියට තද කරා. ඊට පස්සේ අපි වම් අතින් රෝදේ අල්ලලා දකුණු අතින් බුරුල් කරපුවාම බුරුල් වෙනවා. බුරුල්ලා කියලා නම තියෙනවා. එතකොට හෑන්ඩ් වීල් එක විතරක් වැඩ කරනවා. ස්ටොප් මෝෂන් එක බුරුල් වෙනවා කියනවා. ඒ වගේම හෑන්ඩ් වීල් එක වම් අතින් අල්ලලා දකුණු අතින් රෝදේ තද කරපුවාම බුරුල් වෙන්නේ නැතුව කැරකෙන්නත් ඕනේ. ඒ විදිහට තියෙනවා නම් හරි. එහෙම දාලා බලලා හරි ගියේ නැත්නම් ඒ පැත්ත හරියන්නේ නැත්නම් ආයේ මේක ගැලෙව්වා. හෑන්ඩ් වීල් එක ගැලෙව්වා. අපි දාපු පැත්ත තියෙනවානේ. ඒ පැත්ත නෙමෙයි. අපි ආයේ අනිත් පැත්ත දාලා බලනවා. ওই විදිහට පැති හතරෙන් එක පැත්තකට නිමැරි විදිහට බුරුල් වෙන එකයි තද වෙන එකයි සිද්ධ වෙනවා. ওই විදිහට පැති හතර මාරු කරලා බලන්න. බලලා හරියන පැත්තට තියාගත්තා නම් හරියටම හරි. මෙතෙන්දි වැදගත් වෙන දෙයක් තමයි ඔන්න දැන් හරි පැත්තට වැටෙනවා. හොඳට බුරුල්ුත් වෙනවා. ඒ වගේම තද කරන්නත් පුළුවන්. හෑන්ඩ් වීල් එක බුරුල් කරනවා තද කරනවා වම් අතින් රෝදේ අල්ලලා දකුණු අතින් තද කරන්නේ බුරුල් කරන එක කරන්න. එතකොට ඒක ලේසියෙන් කරගන්න පුළුවන්. හරි. එහෙමනම් මේ විදිහට කරලා බලන්න. channel එක subscribe කරන්න. ඒ කරලා ඕපන් වෙන බෙල් අයිකන් එක ක්ලික් කරන්න. එතකොට අලුතෙන් වීඩියෝ එකක් දැම්මම ඔයගොල්ලන්ට ඒක බලන්න පුළුවන් ඉක්මනින්.